ඔයාගේ ගෙදරත් තියෙන ටොප් ලෝඩින් වොෂින් මැෂින් එකක්ද? දවස ගානේ රෙදි හේදුවත් ඒ වොෂින් මැෂින් එකේ පිරිසිදුකම ගැන ඔයාලා හිතුවද? මේ ටොප් ලෝඩින් වොෂින් මැෂින් එකට ෆිල්ටර් එකක් එනවා. ඒ ෆිල්ටර් එකේ අපි රෙදි හොදන සැරේ අලුතින් කුණු එකතු වෙනවා. ඒ ෆිල්ටර් එක මේ විදිහට ඔයාලට ලේසියෙන්ම දකින්න පුළුවන්. දැක්ක නේද ඒක එකතු වෙලා තියෙන කුණු ගොඩ? මේ ෆිල්ටර් එක අඩුම ගානේ සතියකට දෙකකට සැරයක්වත් සුද්ධ කරන්න ඕනේ කියලා දැනගෙන හිටියද? පරණ බුරුසුවක් අරන් මේක සබන් හරි මොනවා හරි දාලා ලේසියෙන්ම පිරිසිදු කරගන්න පුළුවන්. රෙදි සේදුම් කුඩු මොනවා දාලා රෙදි සේදුවත් වොෂින් මැෂින් එකේ අන්තිමටම ඇඳුම් සේදෙන්නේ මේ ෆිල්ටර් එක හරහා යන වතුර වලින්. ඒක හින්දා මේ ෆිල්ටර් එකේ මෙහෙම කුණු රැඳිලා තිබ්බොත් ඒ තුලින් ඔයාට සමේ රෝග, බැක්ටීරියා ආසාදන වාගේ විවිධ ලෙඩ රෝග හැදෙන්න පුළුවන්. ඉතින් සතියකට දෙකකට සැරයක්වත් මේ ෆිල්ටර් එකයි මේ ෆිල්ටර් එක වොෂින් මැෂින් එකට සෙට් වෙන කටයි හොඳට සුද්ධ කරලා අපි නිරෝගී සෞඛ්‍යමත් ජීවිතයක් ගත කරන්න පුරුදු වෙමු. මේ වීඩියෝ එක හොඳයි නම් අපේ channel එකත් subscribe කරන්න.